අද ලෙසන් එකකින් කියලා දෙන්නේ අලුතින් ඩිසයින් කරපු නිවසකට කොහොමද ෆ්ලෝ එකක් ඇඩ් කරගන්නේ කියලා. මම මෙතන සාම්පල් එකක් තමයි අරන් තියෙන්නේ ෆ්ලෝ එකේ ඇඳලා පෙන්නන්න. මුලින්ම ආකිටෙක්චර් ටැබ් එකේ බිල්ඩ් පැනල් එකේ තියෙනවා ෆ්ලෝ. ඒකෙන් අපි ආකිටෙක්චර් ෆ්ලෝ ගන්නවා. අරගෙන අපිට මෙතන ඩ්‍රෝ තියෙනවා. ඩ්‍රෝ එකෙන් අපි අපිට කැමති එකක් සිලෙක්ට් කරලා අපි ලයින් දෙමු. ලයින් සිලෙක්ට් කරලා මෙන්න මෙතන ඔෆ්සෙට් එකක් දෙන්න ඕන. ඔෆ්සෙට් එක කියලා කියන්නේ මෙන්න මේ වටේ මේ බිත්තියට පිටතින් අපි කොච්චරක් දුරකින්ද මේ ෆ්ලෝ එක ඇඳ ගන්න ඕනි කියලා. අපි සාමාන්‍යයෙන් කියනවා මේ බිත්ති වටේට තියෙන එක පිළ කියලා. අපි ඒක කොච්චර දුරකින්ද ඇඳ ගන්න ඕනි කියන එක තමයි මෙතනින් අපි සිලෙක්ට් කරන්න. අපි දෙමු අඩි 3ක්. හරි. දැන් තියෙන අපිට මෙන්න මෙතන බිත්ති මුල්ල සිලෙක්ට් කරලා මෙන්න මේ ආකාරයට ඒ ලයින් එක දිගේ ඇඳගෙන යන්න. එතකොට අපිට ඒක ඔටෝ සිලෙක්ට් වෙලා අඩි 3 ඔෆ්සෙට් වෙලා ඇඳෙනවා. මුල්ලෙන් මුල්ලට. ඊට පස්සේ අපිට මොඩිෆයි කරලා මෙන්න මෙතන එකට ගැටිලා තියෙනවා. එතකොට අපි ඒක කරන්න ඕනේ සිලෙක්ට් කරලා ඒ ලයින් එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙනවා trim එකකින් අපි ඒක හදා ගන්න ඕනේ. ඔන්න ඔය ආකාරයට තමයි අපි ෆ්ලෝ එකක් ඇඳගන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ finish දෙන එක. හරි. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක දැන් තියෙන 3D mode එකේ. මෙන්න මේ විදිහට තමයි අපිට අපි ඇඳගත්ත ෆ්ලෝ එක ඇඩ් වෙලා තියෙන්නේ. දැන් අපිට මේක එඩිට් කරගන්න ඕන නම් අපි යන්න ඕනි level 1 එකට. අපි ඇඳගත්ත level එකට ගිහින් අපි මෙන්න මේ ෆ්ලෝ එක සිලෙක්ට් කරලා edit boundary ගිහින් මේ line වලින් අපිට ඒක එඩිට් කරගන්න පුළුවන්. දැන් අපි කියමු මේ අපිට ඕපන් වැරන්ඩ් එකක් ටිකක් දිගට ගන්න ඕනේ නම් කියලා. ඔන්න ඔය ආකාරයට ඒක අපිට එඩිට් කරගන්න පුළුවන්. අපිට මෙතනින් කියමු අපිට මේක අයින් කරලා අපිට මෙතන රවුමට ගන්න ඕනේ නම් අපි ඒ ලයින් එක සිලෙක්ට් කරා. ඊට පස්සේ අපිට මෙන්න මෙතන delete එක ඔබන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මෙතන තියෙනවා ඔන්න ඔය ආකාරයට අපිට ඒක ඇඳලා finish mode දෙන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට තමයි අපි ෆ්ලෝ එකක් එඩිට් කරගන්නේ. අපිට ඒක ඕන විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. එඩිට් කරගන්න පුළුවන්. මෙතන draw වලින් ඔයාලා ඇඳලා බලන්න මොන විදිහටද ඒවා තියෙන්නේ කියලා. හරි. සුබ දවසක්.